Hi, welcome back to our thing with Sapna. ඉතින් අද මම අරන් ඇවිල්ලා තියෙන්නේ ඔයගොල්ලන්ට ගෙදර ඉඳලම ලේසියෙන්ම පළවෙනි පාවිච්චියෙන්ම රිසල්ට්ස් ලැබෙන ස්ක්‍රබ් එකක් හදන විදිය අරගෙන. ඇත්තටම මේකට ස්ක්‍රබ් එකක් කියනට වඩා මම හිතන්නේ හරිම නම තමයි එක්ස්ෆෝලියේටිං මාස්ක් එකක් කියලා කියන එක. ඒකට හේතුව තමයි අපි මේක ස්ක්‍රබ් එකක් විදිහට කිව්වට මේකෙන් අපිට මාස්ක් එකකින් ලැබෙන ඒ බෙනිෆිට් එකත් හරි ආකාරවම ලැබෙන නිසා. ඉතින් මේ වීඩියෝ බලාගෙන ඉන්න ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් ආයිබෝවන් කියලා පිළිගන්න. මේ වගේම වීඩියෝස් දිගටම බලන්නට channel එක subscribe කරන්න, notification bell එක on කරන්න, දිගටම අපිත් එක්ක රැඳිලා ඉන්න. එහෙනම් අපි බලමු මේ ස්ක්‍රබ් එක එහෙමත් නැත්නම් මේ එක්ස්ෆෝලියේටිං මාස්ක් එක හදන්න අවශ්‍ය වෙන ප්‍රධාන අමුද්‍රව්‍ය මොනවද කියලා. ඉතින් පළවෙනිම අමුද්‍රව්‍ය තමයි ඕට්ස්. ඉතින් ඕට්ස් කියන්නේ අද කාලේ සුපර් මාකට් එකේ ඉඳලා සිල්ලර් බඩු කඩෙන් පවා මිලදී ගන්නට පුළුවන් ඉන්ග්‍රීඩියන්ට් එකක්. ඉතින් මම හිතනවා හැමෝගෙම ළඟ මේ වෙනකොට ඇති කියලා ඉතින් නැති කෙනෙක් ඉන්නවනම් ඔයාලටත් මේක ඇත්තටම පහසෙන්ම හොයාගන්න පුළුවන්. වැඩි මුල්ල මුදලක් වැය වෙන්නේ නැහැ මේක ලබා ගන්න. ඉතින් අපි අද ඕට්ස් පාවිච්චි කරන ප්‍රධානම හේතුව තමයි මේ ඕට්ස් වලට හැකියාවක් තියෙනවා අපේ ස්කින් එක මයිල්ඩ් විදියට එක්ස්ෆෝලියේට් කරන්න. ඒ කියන්නේ හරිම මෘදු විදිහට අපේ සමේ තියෙන මැරුණු සෛල ඉවත් කිරීමේ හැකියාවක් මේ ඕට්ස් වලට තියෙනවා. ඉතින් ඕට්ස් වලින් ලැබෙන බෙනිෆිට්ස් නම් ඇත්තටම දවසින් කියලා නිම කරන්න බැරි තරම් බෙනිෆිට්ස් ප්‍රමාණයක් තියෙනවා. ඉතින් මම කෙටියෙන් කියන්නම් ඔයගොල්ලන්ට මේ ඕට්ස් තුල ඉහළ මට්ටමකින් ප්‍රෝටීන්ස්, ලිපිඩ, විටමින් E, ෆීනෝල් සහ ස්ටාර්ච් අඩංගු වෙනවා. මේ මගෙන් අපේ සම ඉතාමත් හොඳින් මොයිස්චර් කරන්න දායක වෙනවා. ඒ වගේම මේ තුළ අඩංගු වෙලා තියෙන ඇන්ටිඔක්සිඩන්ට් සහ ඇන්ටි ඉන්ෆ්ලමේටරි ප්‍රොපර්ටිස් නිසා අපේ සම ඉරිටේට් වෙලා තියෙනවා නම් ඒ ගතිය සුවපත් කරන්න දායක වෙනවා. මේ තුළ අඩංගු වෙලා තියෙන ෆ්ලේවනොයිඩ්ස් නිසාම අපේ සම අවුවට පිලිසිලා නම් ඒ පිලිසුණු ස්වභාවය අඩු කරන්නට අපේ ස්කින් එකේ තියෙන ඩාර්ක් ස්පොට්ස් අඩු කරන්නට දායක වෙනවා. මීට අමතරව අපේ සමේ රැඳිලා තියෙන අනවශ්‍ය තෙල් කුණු දූවිලි අයින් කරන්න, ඒ වගේම අපේ ස්කින් පෝස් ඇතුලේ හිර වෙලා තියෙන දේවල් අයින් කරලා ස්කින් පෝස් අන්ක්ලොග් කරන්නත් මේ ඕට්ස් දායක වෙනවා. ඉතින් මේ හැමදේමත් එක්ක අපේ සමේ කොලජන් නිෂ්පාදනය බූස්ට් කරලා අපේ සම වයසට යන එක පාලනය කරන්නත් මේ ඕට්ස් වලට හැකියාවක් තියෙනවා. එතකොට අපේ දෙවන ඉන්ග්‍රීඩියන්ට් එක තමයි මී පැණි. ඉතින් මී පැණි ගත්තාම ඕනම ගෙදරක හොයාගන්න තියෙන දෙයක්. ඒ වගේම ඔයගොල්ලන්ට ගෙදර නැත්තම් සුපර් මාකට් එකකින් බෙහෙත් බඩු කඩේකින් පවා මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අද නම් මම පාවිච්චි කරන්නේ කඩෙන් ගත් එකක්. මම ඔයගොල්ලන්ට එකක් පෙන්නන්නම්. මේ තියෙන මේ බරකය කියන මී පැණි එක තමයි මම පාවිච්චි කරන්නේ. ඉතින් ඔයාට ගෙදරින් හොයාගන්න පුළුවන් නම් එහෙමත් නැත්තම් අර වද කඩන තැනකින් ඔයගොල්ලන්ට අඳුරන තැනකින් එහෙම ඉල්ල ගන්න පුළුවන් නම් එහෙම පාවිච්චි කරන්න. ඉතින් මී පැණි ගත්තාම මේ ගෙනුත් අපේ මැරුණු සම ඉවත් කරන්න, කුරුලෑ ආසාදන පාලනයට, සමේ ඇති වෙලා තියෙන ස්කාර්ස් අඩු කරන්න, සම ග්ලෝ කරන්න, මොයිස්චර් කරන්න, සමේ සිදුරු පිරිසිදු කරන්න ඉතාමත් හොඳින් දායක වෙනවා. එතකොට දැන් අපි බලමු මේ ස්ක්‍රබ් එක පාවිච්චි කරන්නට සුදුසු අය කවුද කියලා. කෙටියෙන්ම කිව්වොත් මේක ඕනම සමක් සඳහා පාවිච්චි කරන්න පුළුවන්. ඔයාගේ ස්කින් එක ඔයිලි වුණත්, ඩ්‍රයි වුණත්, නෝමල් වුණත්, එතකොට සෙන්සිටිව් ස්කින් එකකට වුණත්, ඕපන් පෝස් තියෙන ස්කින් එකකට වුණත්, පිම්පල්ස් ඇතුළු බ්ලීචින් ඩැමේජ් තියෙන ස්කින් එකකට පවා මේක පාවිච්චි කරන්න පුළුවන්. එහෙනම් දැන් අපි මේක හදන්න පටන් ගමු. මුලින්ම ඔයාට අවශ්‍ය ඕට්ස් ප්‍රමාණයක් ඔයාට යොදා ගන්න පුළුවන්. මම අද මේස හැඳි දෙකක ප්‍රමාණයක් පාවිච්චි කරනවා. ඉතින් මේ මේස හැඳි දෙකෙන් මගේ මූණට විතරක් නෙමෙයි අත් කකුල් වලටත් මේ හැදෙන ප්‍රමාණය හොඳටම ප්‍රමාණවත්. ඊට පස්සේ දැන් ඕට්ස් වල තියෙන චුට්ටක් ලොකු කෑලිනේ මේක මේ විදිහට අතින් හොඳට කුඩු කරගන්න ඕනේ. ඉතින් අවශ්‍ය නම් ඔයාලට පුළුවන් ග්‍රයින්ඩර් එකට දාලා මේක ග්‍රයින්ඩ් කරගන්න. නමුත් එතකොට මේක ඉක්මනට පිටි වෙලා යන තරමටම ග්‍රයින්ඩ් වෙනවා. ඉතින් එහෙම කරන්න එපා. මේක චුට්ටක් හැට හිටින්න ඕනේ. එතකොට තමයි මේක හොඳට අපේ ස්කින් එක එක්ස්ෆෝලියේට් වෙන්න දායක වෙන්නේ. ඊට පස්සේ මම මේකට උණු වතුර තේ හැඳි එකක් දාගන්නවා. එතකොට ඕට්ස් හොඳට මෙලෙක් වෙලා ක්‍රීමි ජෙල් එකක් වගේ වෙනවා. හැබැයි අපි පාවිච්චි කරන ඕට්ස් ඔක්කොම දේ වෙනකන් අපි මේ විදිහට උණු වතුර දාගන්නේ නැහැ. කෑලි හිටින්න ඕනේ. ඊට පස්සේ අපි මේක පහසුවෙන් ඇප්ලයි කරන්නත් පුළුවන් වෙන්න ඕනේ හින්දා ඇල් වතුර මේසැඳි දෙකක් විතරක් මේකට පාවිච්චි කරනවා. ඊට පස්සේ හොඳට මේක මේ විදිහට මික්ස් කරගන්න ඕනේ. දැන් අවසාන වශයෙන් අපි මී පැණි තේ හැඳි භාගයක් විතර ප්‍රමාණයක් මේකට එකතු කරගන්නවා.
ඉතින් ඩ්‍රයි ස්කින් එකක් තියෙන කෙනෙකුට ඕනනම් පුළුවන් වතුර වෙනුවට කිරි පාවිච්චි කරන්නත්. ඔයිලි ස්කින් එකක් තියෙන කෙනෙකුට පුළුවන් වතුර වෙනුවට රෝස් වෝටර් පාවිච්චි කරන්න. ඒ දේවල් වලට අවශ්‍යතාවය අනුව වෙනස් කරගන්න පුළුවන්. හරි එහෙනම් දැන් අපි මේක ඇප්ලයි කරන්න පටන් ගමු. මේක ඔයාට ඔයාගේ මූණට විතරක් නෙවෙයි මුළු ඇඟටම උනත් කිසි ප්‍රශ්නයක් නැතුව පාවිච්චි කරන්න පුළුවන්. නමුත් අද වීඩියෝ එකක් කරන නිසා මම හිතුවා මේක මූණට සහ බෙල්ල ප්‍රදේශයට විතරක් ඇප්ලයි කරලා පෙන්නන්න. ඉතින් ඔයගොල්ලන්ට චුට්ටක් පේනවා ඇති මේකේ ඝනකම ටිකක් වැඩි වෙලා කියලා නේද? ඉතින් ටික වෙලාවක් මේක මේ විදිහට තියලා තිබ්බහම ක්‍රමක්‍රමයෙන් මේක පොඩ්ඩක් ඝන බවට පත් වෙනවා. ඉතින් මේ විදිහට ඇප්ලයි කරන්න ඔයාට අමාරුයි කියලා හිතෙනවා නම් ඔයාට පුළුවන් මේකට ආපහු වතුර ටිකක් හරි එහෙමත් නැත්නම් රෝස් වෝටර් ටිකක් වගේ දෙයක් එකතු කරලා හොඳට මික්ස් කරලා ඇප්ලයි කරන්න. ඉතින් මේක මේ විදිහට තිබ්බා කියලා කිසි ප්‍රශ්නයක් නැහැ. අපිට මේක අර ඇප්ලයි කරලා ස්ක්‍රබ් කරනකොට පොඩි ඇලෙන ගතියක් දැනෙනවා. ඒකට අපහසුතාවයක් තියෙනවා. ඒ නිසා තමයි අපි මේක ටිකක් දියට හදාගන්නේ. ඉතින් මම මේක වෙනකොට අද මේ විදිහටම ඇප්ලයි කරලා ගන්න පෙන්නන්න. දැන් එහෙනම් ඇප්ලයි කරමු. ඉතින් මේ විදිහට ටිකක් ඝනට ඇප්ලයි කරලා විනාඩි 3ක් 4ක් විතර කාලයක් චුට්ටක් මේක මේ විදිහටම තියෙන්න දෙන්න. ඊට පස්සේ අපි ආපහු අත් දෙක ටිකක් වෙට් කරගෙන ස්ක්‍රබ් කරගන්න ඕනේ. ටිකක් වෙට් කරගෙන මේක ඇප්ලයි කරන්න පටන් ගමු. මේ විදිහට හැම ඇදලා රවුමට ඔයගලන්ට පුළුවන් මේ විදිහට ස්ක්‍රබ් කරගන්න. ඉතින් මේකෙදී අපි සාමාන්‍යයෙන් ඩීප් ස්ක්‍රබ් එකක් කියන්නේ. ඒ කියන්නේ ටිකක් ග්‍රැනියුල්ස් හයියට තියෙනවා, ටිකක් කැපිලා යනවා වගේ දැනෙනවා අපිට ස්කින් එකේ. ඒ විදිහට වෙන්නේ නැහැ. හරිම ජෙන්ට්ලි තමයි මේක අපිට ස්ක්‍රබ් වෙනවා දැනෙන්නේ. අපේ සමට කිසිම ඉරිටේට් එකක් දැනෙන්නේ නැහැ මේකෙන්. ඔයගලන්ට අවශ්‍ය නම් වතුර ස්ප්‍රේ කරගන්න පුළුවන්. ඉතින් මේක ජෙන්ටල් ස්ක්‍රබ් එකක්. ඔයගොල්ලන්ට ටිකක් හાર્ඩ් විදියට, ඒ කියන්නේ මොඩරේට් ස්ක්‍රබ් එකක් හරි එහෙමත් නැත්නම් ඩීප් ස්ක්‍රබ් එකක් හරි ඕන නම් කමෙන්ට් එකක් දාන්න. ඒ විදිහේ ස්ක්‍රබ් එකක් හදන විදිහත් කියලා දෙන්න. ඉතින් මේ ස්ක්‍රබ් එක මම අද අරගෙන ආවේ ඕනෑම සමකට පාවිච්චි කරන්න සුදුසු වෙන්නේ. විශේෂයෙන්ම සෙන්සිටිව් ස්කින් වගේම බ්ලීචින් ඩැමේජ් තියෙන අයට, එතකොට ඔයගොල්ලන්ට පිම්පල්ස් තියෙනවා නම් ඒ වගේ අයටත් සුදුසු වෙන විදිහට තමයි මේ ස්ක්‍රබ් එක අරගෙන ආවේ. එහෙනම් අපි මුණ හොඳට හොදගෙන ඊට පස්සේ ටෝන කරගමු. ටෝන කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට ඕන නම් පුළුවන් අයිස් කියුබ් ට්‍රීට්මන්ට් එක කරන්න. ඉතින් මේ තියෙන මගේ ටෝන එක සිම්පල් බ්‍රෑන්ඩ් එකකින් එන්නේ. ඔයගලන්ට පේනවා ඇති දැන් ඉවර වෙලා තියෙනවා. මම ඇත්තටම අලුතෙන් බඩු ගොඩක් ගත්තා. ඔයගලන්ට වෙනම දවසක මේ දේවල් shopping vlog එකක් විදිහට අරගෙන එන්නම්. මම ඇත්තටම ටෝන පාවිච්චි කරන්නේ නැහැ. කොටන් පැඩ්ස් වල දාලා මේ විදිහට අතින් තමයි ඇඟිලි වලින් තමයි පාවිච්චි කරන්නේ. මට ඒක හරියම ලේසි සහ කම්ෆර්ටබල්. ඉතින් රිසර්ච් ගැන කතා කරනකොට මම දන්නේ මේ කැම් එක through ඔයගලන්ට මගේ ස්කින් එක මොන විදිහටද පේන්නේ කියලා. නමුත් මට ලොකු වෙනසක් තියෙනවා. මගේ කලින් ස්කින් එකත් එක්ක දැන් මේක ගාලා වොෂ් කරාට පස්සේ ස්කින් එක හොඳට සිනිඳු වෙලා වගේ දැනෙනවා. හොඳ හයිඩ්‍රේට් ගතියක් දැනෙනවා. ඒ වගේම හොඳ කූල් ගතියක් දැනෙනවා ස්කින් එකට. ඒ වගේම හොඳ කාම් ගතියකුත් දැනෙනවා. ඇත්තටම මේ දේවල් වල මිශ්‍රණයක්. ඒක වචනෙන් කියන්න මට තේරෙන්නේ නැහැ. ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යෙන් try කරලා බලන්න. ඔයා යම් කිසි කාරණාවකට වෛද්‍ය ප්‍රතිකාර ලබා ගන්න කෙනෙක් නම්
ඔයාගේ ස්කින් එකේ තියෙන ගැටලුවක් හා සම්බන්ධව ඒ වගේ අය මේ දේවල් කරන්නේ නැතුව වෛද්‍යවරයාගේ උපදෙස් මත ක්‍රියාත්මක වෙන එක තමයි ගොඩාක්ම නිවැරදි වෙන්නේ. ඒ වගේම අනිත් අයත් අපි දන්නේ නැහැ මේ දේවල් කොයිතරම් හොඳ ඉන්ග්‍රෙඩියන්ට්ස් වුණත් ඔයාගේ ස්කින් එකට මේ දේ මොන විදිහට රියැක්ට් කරයිද කියලා. ඒ නිසා ගාන්න කලින් කන පිටිපස්සේ ගාලා බලන්න ඔයාගේ ස්කින් එකට මේක මොකක් හරි ඇලර්ජික් තත්ත්වයක් වෙන්නනවද? එහෙම නැත්නම් පොඩි දැවිල්ලක් හරි මොකක් හරි ඉරිටේෂන් ගතියක් තියෙනවද කියලා. ඉතින් එහෙම දැනෙනවා නම් ඔයාට පුළුවන් ඕක මුළු මොනම මුළු ඇඟේම ගන්න නැතුව පළවෙනි අවස්ථාවෙන්ම ගාන්නේ නැහැ කියලා තීරණය කරන්න. ඉතින් මම බලාපොරොත්තු වෙනවා මේ ඉන්ග්‍රීඩියන්ට්ස් දෙක අනුව නම් මේකෙන් නම් එහෙම අසාත්මකතාවයක් ඇති වෙන්නට හේතුවක් නැහැ කියලා. නමුත් කවුරු කිව්වත් තමන්ගේ ආරක්ෂාව තමන් සතු. ඒ නිසා අනිවාර්යයෙන්ම ඕනම දෙයක් කරන්න කලින් ඒ දේවල් හොඳට සිහිය තබාගෙන ඒ දේවල් තමන්ට ගැළපෙනවා නම් පමණක් පාවිච්චි කරන්න. එහෙනම් අලුත් දවසක අලුත් වීඩියෝ එකකින් එනකම් ඔයගොල්ලෝ පරිස්සමට ඉන්න. bye bye, see you guys.